ඔබතුමාලා ත්‍රිපිටකය පිළිගන්නවද? කැකිරාග සුදස්සනවාගේ භික්ෂූන් කරන ප්‍රකාශ ඇතුළේ අපි දකින්නේ භෞතිකවාදී කෝණයකින් බුදුදහම දිහා බලන ස්වරූපය. බෞද්ධ සංස්කෘතියට ගහනවා කියලා කියන්නේ බෞද්ධ ධර්මයට ගහනවා කියලා අපි විශ්වාස කරනවා. චමුදිතත් එක වැඩ කරලා තියෙනවා, චමුදිතක channel එකේ කතා කරලා තියෙනවා. ಭಾರತ තෙන්න කෝණයයි අපි මේ අයට විරුද්ධව මේ channel ගලවන්න තරම් අපි එහෙම ඒ channel වලට report copyright strikes අපි ගහලා නැහැ. ඔවුන් ලස්සන්ට එකට පිළිතුරු දුන්නා වගේම අපි ආපහු නැවත ඒකටත් පිළිතුරු දුන්නා. ඔබතුමාට පුළුවන් නම් මේ strike දෙක අයින් කරන්න, video දෙක අපි අයින් කරගන්න. ಭಾರತ තෙන්න කෝන් નિરાගමික බෞද්ධ විරෝධී ආකාරයට කටයුතු කරන පුද්ගලයෙක්. මේ පුද්ගලයා පසුගිය කාලයේ පුරාම මේ රටේ සම්බුද්ධ ශාසනයටත් ඒ වගේම තමයි විශේෂයෙන්ම බෞද්ධ සංස්කෘතියට විරුද්ධව අදහස් ප්‍රකාශ කිරීම ගණනාවක් සිද්ධ කරපු નિરાගමික පක්ෂයක් වෙනුවෙන් කටයුතු කරන පුද්ගලයෙක්. මෙතුමා පහුගිය දිනවල වීඩියෝ එකක් කරලා බලංගොඩ කස්සප හාමුදුරුවන්ට එහෙම නැත්නම් නතාෂා එදිරිසූරියට විරුද්ධව සාක්ෂි දුන්න, එහෙම නැත්නම් පැමිණිලි කරපු පිරිසට විරුද්ධව ඉතාම පහත් විදිහට කතා කරලා තිබුණා. මේ නිසා අපි වීඩියෝ එකක් කරලා මොහුගේ මේ වීඩියෝ එකට ප්‍රතිචාරයක් දැක්වුවා. ඒ වීඩියෝ එක නිර්මාණය කරනකොට මොහුගේ ප්‍රකාශන ෆූටේජස් කිහිපයක් අපේ වීඩියෝ සඳහා යොදාගත්තා. මෙන්න මේ යොදා ගැනීම පාදක කරගෙන අපේ චෝදනාවලට පිළිතුරු දෙනව වෙනුවට නිකන් අර එහෙම චරිතයක් විදිහට, අර චීත්‍යයක් අඳින චරිතයක් විදිහට මේ පුද්ගලයා අර අපේ වීඩියෝ එකට රිපෝට් ගැහුවා. දෙවනි වතාවටත් මේ වීඩියෝ එකට රිපෝට් ගැහුවා. මේ රිපෝට් ගහලා ඉවර වෙලා මේ පුද්ගලයාම නැවත වීඩියෝ එකක් කරලා ඉවර වෙලා කියනවා, අපේ වීඩියෝ අහන්නතුව පාවිච්චි කරලා තිබුණ නිසා අපිට රිපෝට් ගහන්න වුණා කියලා. අපි ඊට වඩා ටිකක් ප්‍රසස්ත විදිහකට, ඊට වඩා ටිකක් දියුණු විදිහකට, දියුණු සමාජයක් බලාපොරොත්තු වෙන මිනිස්සු විදිහට රිපෝට් ගහලාද මේ ප්‍රශ්නේ විසඳන්න ඕනි. මම පෙන්නන්නම් අපේ channel එකේ, එහෙම නැත්නම් අපේ වීඩියෝස් පාවිච්චි කරලා මේ මම දැන් පෙන්නන්නම් මේ බලන්න. මේ channel එක, එහෙම නැත්නම් මේ channel ගණනාවක් අපේ videos පාවිච්චි කරලා තිනවා. විශේෂයෙන්ම මට මරණ තර්ජනය කරපු අවලෝකිතේශ්වර කියන පුද්ගලයා පවා මේ අපේ videos පාවිච්චි කරලා තිනවා. හැබැයි අපි මේ අයට විරුද්ධව මේ channel ගලවන්න තරම් අපි එහෙම ඒ channel වලට report copyright strikes අපි ගහලා නැහැ. අපි එහෙම කරන්න තරම් ප්‍රාථමික නැහැ. ඊළඟට ගත්තාම පස්සේ මේ channel ගණනාවක් අපේ videos පාවිච්චි කරලා තිනවා. හැබැයි අපි copyright strike ගහලත් නැහැ. copyright claim වත් අපි අරගෙන ඉල්ලලා නැහැ. එතකොට දැන් මේ ಭಾರತ තෙන්න කෝන්ට අපි ගොඩනගපු තර්කවලට උත්තර දෙන්න බැරි නිසා මොකද කරන්නේ? අපේ channel එකත් එක්ක නැති වෙලා යන්න කියලා ඉවර වෙලා මේ report ගහනවා අපේ channel එකට. copyright strike ගහනවා. එතකොට මම අහන්නේ, හැබැයි SL blog ලවත් බ්‍රූනෝ දිවාකර ඇතුළු SL blog කණ්ඩායමවත් අපේ වීඩියෝ එකට එහෙම report ගැහුවේ නැහැ. ඔවුන් ලස්සන්ට එකට පිළිතුරු දුන්නා වගේම අපි ආපහු නැවත ඒකටත් පිළිතුරු දුන්නා. එතකොට අන්න එහෙමයි මිනිස්සු වැඩ කරන්න ඕනේ. එහෙමයි දියුණු සමාජයක මිනිස්සු වැඩ කරන්න ඕනේ. ಭಾರತ තෙන්න කෝන් කියලා කියන්නේ කොයිතරම් පහත් මිනිස්සෙක්ද කියලා අපිට තේරුණා. මේ වීඩියෝ එක කරන්නේ ඔබතුමාට පුළුවන් නම් මේ strike දෙක අයින් කරන්න. මේ strike දෙක අයින් කරන්න, වීඩියෝ දෙක අපි අයින් කරගන්න. මේ බැගෑපත් ඉල්ලීමක් නෙමෙයි අපි මේ කරන්නේ. අපි ගොඩනැගුවේ ඔබතුමා මේ රටේ අධිකරණ පද්ධතියටත්, නතාෂා එදිරිසූරිය සිරගත කිරීම සම්බන්ධව, එහෙම නැත්නම් ඒකෙන් නිදහස් වීමත් එක්ක ඒකට පැමිණිලි කරපු බලංගොඩ කස්සප හාමුදුරුවන්ට බොහොම පහත් විදිහට, ඉතාම නිඳිත විදිහට කතා කරපු නිසා තමයි අපි ඒකට රිප්ලයි එකක් කළේ. එතකොට දුන්න රිප්ලයි එක ඇතුළේ අපි කිව්වා මොකද්ද බෞද්ධ භික්ෂුව කරන්නේ? මේ ඇයි බුදුදහමට මේ විදිහට ගරහන්නේ? ඉදිරියටත් බුදුදහමට මේ විදිහට විරුද්ධව වැඩ කළොත් ඒකටත් එදාටත් ඇක්ෂන් ගන්න පුළුවන්කම අපිට තියෙනවා. ඒ වගේම තමයි මහානායක හාමුදුරුවෝ තමයි මේ ප්‍රකාශන තුල බුදුදහමට යම්කිසි ආකාරයක හානියක්, එහෙම නැත්නම් යම්කිසි ප්‍රහාරයක් වුණාද කියලා කියන කාරණාව තීරණය කළන්නේ. එහෙම නැතුව මේ වෙන කිසිම කෙනෙක්ට ඒ සම්බන්ධයෙන් තීරණයක් කරන්න ප්‍රාමාණික හැකියාවක් නැහැ කියන කාරණාවයි මම කිව්වේ. එතකොට එතනදී ඒ කාරණාව ඉස්මතු කළා විනා ಭಾರತ තෙන්න කෝන් ගැන පෞද්ගලිකව වෛරයකින් කටයුතු කළා නැහැ අපි. එතකොට දැන් අපි මේ කියන්නේ මේ ස්ට්‍රයික් දෙකක් ගහලා ඔබතුමා බලාපොරොත්තු වුණේ තමුන්ට විරුද්ධ, ඔබතුමාට විරුද්ධව අපි කතා කරන එකක් නැහැ කියලාද? ඒ නිසා මේ channel එක විතරක් නෙමේ channel ගණනාවක් අපිට කතා කරලා තියෙන උදව් කරන්න, මේ අපේ මතවාදය එළියට ගෙනියන්න, මේ channel එක නැති කළා කියලා අපේ මතවාදය යටපත් වෙන්නේ නැහැ. එහෙම නොවුනොත්, එහෙම කළොත් අපි ඒ channel වලටත් කතා කරලා අපි ඒ විදිහට ඒ කටයුතු කරන්න. එතකොට අපි ඔබතුමාගේ වීඩියෝ ෆූටේජස් කිහිපයක් ගත්ත කියලා කොපිරයිට් ගහන්න. එතකොට ඔබතුමාගේ ප්‍රාථමිකත්වය තමයි එකෙන් පෙන්නලා තියෙන්නේ. ඒ නිසා මේ වීඩියෝ එක පැහැදිලිවම කරන්නේ ಭಾರತ තෙන්න කෝන් මේ කරපු කැත වැඩේ ගැන. ඒ නිසා එහෙම කරන්න එපා. කොපිරයිට් ස්ට්‍රයික් දෙක ඔබතුමාට අයින් කරගන්න පුළුවන්. අයින් කරගෙන
ඔබතුමාට පුළුවන් නම් අපි මේ ගොඩනගන කතාවලට පුළුවන් නම් පිළිතුරක් දෙන්න. පැහැදිලිවම දෙවෙනි වීඩියෝ එකේදී අපි කිව්වා පුළුවන් නම් මේ චෝදනාවලට උත්තර දෙන්න කියලා. හැබැයි උත්තර දෙන්නේ නැහැ. අවිහිංසාවාදයක් ගැන කතා කරනවා මේ ඕනි දෙයක් කළොත් එහෙම බෞද්ධයෝ ඉවසන්න ඕනි කියලා. කරුණාව, දයාව, මෛත්‍රිය කරන්න ඕනි කියලා ඉවරලා අඟුලිමාල 18 අඩුවෙන් එක්කෙනෙක් මේ මැරුවේ. ඒ නිසා යාට පුළුවන් නම් මෙයාට පුළුවන් නම් බුදුහාමුදුරන්ට පුළුවන් නම් ඇයි ඔබට බැරි කියලා. බුදුහාමුදුරුවෝ සහ අපි කියලා කියන්නේ කවුද? අපි පුරුතඥ මිනිස්සු බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ කවුද කියලාවත් ඔබට කියන්න පුළුවන්ද? බුදුහාමුදුරුව කියලා කියන්නේ කවුද? නිකම් සාමාන්‍ය මිනිස්සෙක් තමයි. හැබැයි සාමාන්‍ය මිනිස්සෙක් වුණාට උන්වහන්සේගේ සිතුවිලි, උන්වහන්සේගේ අවබෝධය, උන්වහන්සේගේ දැනීම කොහොමද කියන එක විවරණය කරන්න පුළුවන්ද? ඒ කියන්නේ අදහසක් දෙන්න පුළුවන්ද? කරුණා මෛත්‍රිය කියලා කියන්නේ මොකද්ද කියලා කියන්න පුළුවන්ද? පුළුවන් නම් කියලා පෙන්වන්න. අපි අභියෝග කරනවා. අපි කතා කරමු ඒ ගැන. අපි කතා කරමු භික්ෂුව කොහොමද වෙන්න ඕනි කියලා. භික්ෂුව සියල්ල ඉවසිය යුතුද කියලා. භික්ෂුව මේවට විරුද්ධව ඇක්ෂන් එකක් නොගත යුතුද කියලා. කොහෙද දැන් මම එක ප්‍රශ්නයක් අහනවා. ඔබතුමාලා ත්‍රිපිටකය පිළිගන්නවද? ත්‍රිපිටකයේ තියෙන සූත්‍ර පිළිගන්නවද? බුදුරජාණන් වහන්සේ දේශනා කළා යයි සම්මත කරපු සූත්‍ර දේශනා පිළිගන්නවද? එහෙම නැත්නම් හොඳ වැඩ කරන එක තමයි බුදුහාමුදුරු දේශනා කළේ. මේ මෙලොව පරලොවක් නැහැ. බුදුහාමුදුරු දේශනා කළේ ඉන්න කාලේ සතුටින් අනිත් ඇයට උදව් උපදව් කරගෙන ඉන්න කියලාද බුදුහාමුදුරු කිව්වේ? ඒ වගේ සරල අර්ථයක්ද කිව්වේ? පෙරටුගාමී පක්ෂයේ සමහර අය, තැන්නේ ඥානානන්ද වගේ සමහර භික්ෂූන් කරන ප්‍රකාශයක් අනුව, කැකිරාවි සුදස්සන වගේ භික්ෂූන් කරන ප්‍රකාශය ඇතුළේ අපි දකින්නේ භෞතිකවාදී කෝණයකින් බුදුදහම දිහා බලන ස්වරූපයක්. ඔබ ඇතුළේ සර්වාගමික පක්ෂ නියෝජනය කරන දේශපාලනය තුලත් කතා කරන්නේ භෞතිකවාදී කෝණයකින් බුදුදහම දිහා බලන ස්වරූපයක්. ඒ නිසානේ ගස්ගල් වන්දනාව පවා පැත්තකට දාන්නේ. හැබැයි ශිෂ්ටාචාර විධික්‍රම, එහෙම නැත්නම් ආගමික සංස්ථාව තුළ ආගමික වපසරියක් නිර්මාණය කරගෙන ඒක ශිෂ්ටාචාරවත් ගත වෙන්නේ අරටු ආරක්ෂා කරන පොත්ත වගේ. පොත්ත තුළ තමයි අරටු ආරක්ෂා වෙන්නේ. ඒ නිසා බෞද්ධ සංස්කෘතිය අවශ්‍යයි. බෞද්ධ සංස්කෘතියට ගහනවා කියලා කියන්නේ බෞද්ධ ධර්මයට ගහනවා කියලා අපි විශ්වාස කරනවා. බෞද්ධ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දර්ශනයට ගහනවා කියලා අපි විශ්වාස කරනවා. ඒක දැඩි ලෙස විශ්වාස කරන නිසා තමයි බෞද්ධ සංස්කෘතියට විරුද්ධව යම්කිසි කෙනෙක් අතයිසුවොත්, යම්කිසි කෙනෙක් කතා කරොත් ඒකට විරුද්ධව බෞද්ධ භික්ෂුන් වහන්සේලා විදිහට අපි නැගී හිටින්නේ. ඒ නැගී හිටින්නේ කැලවල් වලට වෙලා, එහෙම නැත්නම් ආරණ්‍ය වලට වෙලා, රූක්ෂ ප්‍රතිපදා අනුගමනය කරමින් නිර්වාණගාමී ප්‍රතිපදාවට අවතීර්ණ වෙලා කටයුතු කරන භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් පවා තමයි අපි කටයුතු කරන්නේ. ඉතින් ඒ නිසා මේ කාරණා මේ වෙලාවේදී සඳහන් කරනවා. ಭಾರತ දෙන්නකොන්ට මේ වෙලාවේදී අපි කියන්නේ මේ කර්ම නාලිකාවට ගහපු කොපිරයිට් ටික ඉවත් කරගන්න කියලා අපි මේ වෙලාවේ කියනවා. මොකද එහෙම නොවුනොත් සත්‍යාවීලොක් ඇතුළු channel ගණනාවක් තියෙනවා. මේ channel වලට අපි ගිහිල්ලා හොඳට බලන්න. මම සුදත්ත අයියත් එක කරපු වීඩියෝස් තියෙනවා, සත්‍ය වීලොග් එක කරපු වීඩියෝස් තියෙනවා. සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂ ගණන් ඉන්න channel වල ගිහිල්ලා අපි කතා කරලා තිනවා. චමුදිතත් එක වැඩ කරලා තිනවා, චමුදිතගේ channel එකේ කතා කරලා තිනවා. ಭಾರತ තෙන්නකෝන් කොපිරයිට් ස්ට්‍රයික් දෙක අයින් කරගත්තේ නැත්නම් මේ channel ඔක්කොටම ගිහිල්ලා තමුන්ලගේ ඔය කරන කෙරුවාව, ඔය නිර්ආගමික කෙරුවාව ගැන අපි කතා කරමු. අපි එතනදී හම්බ වෙමු. ඒ නිසා ඔබතුමාට බොහොම පැහැදිලිව කියනවා මේ කොපිරයිට් ස්ට්‍රයික් දෙක, කොපිරයිට් ක්ලේම් එක අයින් කරගන්න. අපිත් කරුණාවෙන් අපේ channel වල videos පාවිච්චි කරන අයට අපි කොපිරයිට් ගහලා නැහැ. එච්චර ගෝත්‍රික ප්‍රාථමික වෙන්න එපා. පුළුවන් නම් මේක අයින් කරන්න කියලා මේ වෙලාවේ සඳහන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අපි ඉදිරියේදී කර්ම නාලිකාවෙන් නොවුනත් වෙනත් ලක්ෂ ගණන් subscribers ඉන්න channel වලදී හමු වෙමු කියන එක මේ වෙලාවේ මතක් කරනවා. ඒ නිසා සියලු දෙනාටම තෙරුවන් සරණයි. ಭಾರತ වෙනකොට ආරාධනා කරනවා අපි ඒ channel වල කරපු වැඩසටහන් පවා නරඹන්න කියලා.